විවිධ හමුදා ආචාර පෙළපාලිය ගැන කතා කරනකොට ශ්‍රී ලංකා යුද හමුදාවෙන් 4325ක් සහභාගි වෙනවා. ශ්‍රී ලංකා නාවික හමුදාවෙන් 868ක් සහභාගි වෙනවා. ශ්‍රී ලංකා ගුවන් හමුදාවෙන් 815ක් සහභාගි වෙනවා. ශ්‍රී ලංකා පොලිසියෙන් 1382ක් සහභාගි වෙනවා. සිවිල් ආරක්ෂක බලකායේ 515ක් සහභාගි වෙනවා. ඒ වගේම ජාතික ශිෂ්‍ය බට බලකායෙන් 355ක් සහභාගි වෙනවා. සංස්කෘතික පෙරහැර හැටියට ත්‍රිවිධ හමුදාව, පොලිසිය, සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුව, ජාතික තරුණ සේවා සභාව, පළාත් සභා හා සංස්කෘතික මධ්‍යස්ථානයන් නියෝජනය කරමින් නර්තන හා වාදන ශිල්පීන් 51ක් සහභාගි වෙනවා. ඒ සම්බන්ධීකරණය කරන්නේ සංස්කෘතික කටයුතු දෙපාර්තමේන්තුව. ඒ වගේම හෙටත් එක පෙරහුරුවක් පවත්වන්න නියමිතයි. 26 වෙනිදා එකක් පැවැත්වුවා. හෙට එකක් පවත්වන්න නියමිතයි. ඒ වගේම පෙබරවාරි 1, 2, 3 දිනවලත් පෙරහුරුවක් පවත්වනවා. ඉතින් මේ පිළිබඳ තමුන්වහන්සේ දැනුවත් කරන්නේ ජනතාවට අපහසුතාවයක් ඇති නොවන මට්ටමින් තමුන්වහන්සේලා හරහා මේ පිළිබඳ දැනුවත් කිරීමේ වැඩපිළිවෙලකට යන්න.